හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අද ඔයගොල්ලන්ට ගෙනා තියෙන පොඩි අප්ඩේට් වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට මතක ඇති මෙන්න මේ Supra Airdrop එක මම ඔයගොල්ලන්ට අපේ channel එකේ අප්ඩේට් දාලා තියෙනවා දිගටම. එතකොට මේකේ ටාස්ක් ආවා, මිෂන් ආවා 72ක්, sorry 76ක් වගේ. අ, මේ විදිහට මිෂන් වලට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. මේ විදිහට මිෂන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේවා ටික දැන් ඔක්කොම මෙතනින් කම්ප්ලීට් කරලා තියෙන්නේ මම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මේ වගේ මිෂන් එකින් එක ඔයගොල්ලන්ට දාලා තියෙනවා. ගොඩක් ඒ වගේ 90ක් 80ක්ම මේකේ මිෂන් ඒ වගේ දාලා තියෙනවා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා කොහොමද මේකේ ඉතුරු ඒවා ටික ගන්න කියලා කියලා තියෙනවා. එතකොට දැන් මේක ලිස්ට් වෙන්න ළඟයි. හරිද? එතකොට අන්තිම ටාස්ක් එක අද තිබ්බේ මම මේ රෙකෝඩ් කරන වෙලාවේ තමයි අන්තිම ටාස්ක් එක ආවේ. එතකොට ඕගොල්ලොන්ට මේකේ අප්ඩේට් එකක් දෙන්න තමයි ඕගොල්ලොන්ට ගෙනාවේ. ඉතින් අලුත් අප්ඩේට් එකක් තියෙනවා ඕගොල්ලොන්ට මේකේ කරගන්න. හරි ඔයගොල්ලන්ට මතක ඇති සුප්‍රා කියන්නේ ඩොලර් මිලියන 24ක ෆන්ඩ් එකක් තියෙන ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මේකේ ඔයගොල්ලොන්ට අලුත් ටාස්ක් ඇවිල්ලා තියෙනවා. වොලට් එක කනෙක්ට් කරලා කරගන්න මම ඔයගොල්ලොන්ට ඉස්සෙල්ලා කිව්වා. මෙන්න මෙතන ගිහිල්ලා ඔයගොල්ලොන්ට මේකෙන් වොලට් එක කනෙක්ට් කරන්න පුළුවන්. මෙන්න මෙතන උඩ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. ඔයගොල්ලොන්ගේ වොලට් එක මෙතන කනෙක්ට් කරගන්න තිබ්බා. ඉතින් ඒක මම අප්ඩේට් එකක් දාලා තියෙනවා ඔයගොල්ලන්ට. මෙතන අපේ channel එකට ගියා නම් මේ විදිහට මේ විදිහට සර්ච් කරා නම් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මම දාපු අප්ඩේට් ගොඩාක් තියෙනවා. මම මේක ගැන පළවෙනියටම දාලා තියෙනවා ඔයගොල්ලන්ට. මේ විදිහට ගියත් බලා ගන්න පුළුවන් වෙයි. 2023 ජනවාරි වල තමයි දාලා තියෙන්නේ පළවෙනි අප්ඩේට් එක. ඉතින් මේකේ වොලට් කනෙක්ට් කරගන්න ඔප්ෂන් එකක් එහෙම තිබ්බා. මම ඒක ගැනත් අප්ඩේට් ඔයගොල්ලන්ට දැම්මා. මේ තියෙන දාපු අප්ඩේට් එක වොලට් කනෙක්ට් කරන්න තිබ්බ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පෝස්ට් එක. එතකොට මෙතන ඔයගොල්ලන්ට දැනට ඒක කරන්න පුළුවන්ද කියලා හරියටම දන්නේ කරපු නැති කෙනෙක් නම් මෙතන ගිහිල්ලා බලන්න මේක වොලට් එක කනෙක්ට් කරන්න පුළුවන් නම් ඒක කනෙක්ට් කරගන්න. එතකොට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන මෙන්න මේ වොලට් එක ඔයගොල්ලන්ට ඕනනම් මම link එක දාලා තියන්නම්. හරි. එතකොට අප්ඩේට් එකක් දෙන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන අලුත් ටාස්ක් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන ස්ටාර් කාඩ් කියලා මේ විදිහට එකක් ඇවිල්ලා තියෙනවා. ඒකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අලුත් ගේම් එකක් ඇවිල්ලා තියෙනවා කියලා මෙතන දාලා තියෙනවා. මේ විදිහට පල්ලෙහාට ගියාම ඕගොල්ලන්ට මෙන්න මෙතනින් තියෙනවා ඒ වොලට් එක මෙතනින් ඕනනම් ඕගොල්ලන්ට මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ වොලට් එක තියෙනවා නම් නැත්නම් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙයි. මම ඒ පෝස්ට් එකේ link එකක් දාලා තියෙනවා ඕගොල්ලන්ට. ඒකට ලේසියෙන් හොයාගන්න පුළුවන්. හරි එතකොට මේ විදිහට අපිට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ට්‍රාන්සැක්ෂන් කරන්න තියෙනවා අපිට ඊට පස්සේ මේකේ ටෝකන් අන්ලොක් වෙනවා කියලා මෙතන දාලා තියෙනවා. මේ විදිහට ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ අපි බලමු මොනවද කරන්න තියෙන්නේ කියලා. හරි එතකොට මම මෙන්න මෙතන go to game කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ මෙතෙන්ට තමයි යන්නේ. ඉස්සෙල්ලාම මම මෙන්න මෙතන wallet එක කනෙක්ට් කරගන්නවා. මෙතන wallet එක කනෙක්ට් කරගන්නවා මම. මේකෙන් ඕපන් කරනවා. ඊට පස්සේ මෙතනින් මම allow දීලා මෙතන කනෙක්ට් කරගන්නවා. හරි. මේ විදිහට කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ ස්ටාර්ට් කරන්න පුළුවන්. ඊට ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මෙන්න මෙතන wallet එක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මෙතන wallet එකේ ඔයගොල්ලෝට මෙතනින් Supra කියන එක සිලෙක්ට් කරාම ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් collect කියලා icon එකක් තියෙනවා. නිකන් pipe එක වගේ icon එකක්. අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට Supra coin මේ විදිහට හම්බ වෙනවා test token. මේ විදිහට ක්ලික් කරාම ඔයගොල්ලන්ට මෙතන දැන් මගේ නම් something wrong කියලා එන්නේ. එතකොට මම කලින් ක්ලේම් කරපු හින්දා මෙහෙම එන්නේ. ඔයගොල්ලෝ මෙතන ක්ලේම් කරාම මේ විදිහට යටින් වැටෙනවා මේක ආවා කියලා. හරි ඒ විදිහට ක්ලේම් කරගන්න දවස ගානේ. හරි ඊට පස්සේ මෙතන කනෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නයි මේ විදිහට ප්ලේ කරන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. එතකොට මම මෙතනින් ප්ලේ කියන බටන් එක ක්ලික් කරනවා. ප්ලේ කියන බටන් එක ක්ලික් කරපුවම එන්න මෙතෙන්ට තමයි එන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මම මෙන්න මෙතන ප්ලේ කියන බටන් එක ආයෙ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට මේක ඇතුළට යනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මෙතන ඔයගොල්ලන්ට ටයිම් එකක් කවුන්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ ටයිම් එක ඉවර වෙන්න කලින් ඔයගොල්ලන්ට මෙතන ගෙස් කරන්න තියෙන්නේ. අපි බලමු. දැන් ඒක ආයෙ ටයිම් එක කවුන්ට් වෙනවා විනාඩි 5ක වගේ. කාලේ ඉඳන් මෙන්න මෙතෙන්ට එනකන් එන්න ඉස්සෙල්ලා මේ අතර කාලෙදී ඔයගොල්ලන්ට ගෙස් කරන්න තියෙන්නේ. එතකොට මේක අප් වෙනවද ඩවුන් වෙනවද කියලා තමයි මෙතන කොළ පාටින් අප් වෙනවා රතු පාටින් ඩවුන් වෙනවා. ඒ විදිහට තමයි මෙතන ඔයගොල්ලන්ට ගෙස් කරන්න තියෙන්නේ. හරි මම දැන් මෙන්න මෙතන උදාහරණයකට මේක
අප් වෙනවා කියලා මෙතනින් දාගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්ක්‍රිප්ෂන් එක කම්ප්ලීට් වෙනවා. ඒක මම කන්ෆර්ම් කරගන්නවා. ඒ කන්ෆර්ම් කරන්න මේක කරන්න ඔයගොල්ලන්ට අර ෆී එක අවශ්‍ය වෙනවා. එතනින් ක්ලේම් කරගන්න ඕන. හරි ඊට පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මෙතන මේ දෙක හයිඩ් වෙලා තියෙනවා. මෙතන නිල් පාට වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක මේ විදිහට ඔයගොල්ලන්ට කැමති ගෙස් එකක් දෙන්න පුළුවන්. මේක මේ විදිහට දාගන්නවා. හරි. මේ ඔක්කොම මම දාගන්නම්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රිසල්ට් එහෙම එනවා. ඔයගොල්ලෝ මේ කලින් වටේ තිබ්බේ වගේ රිසල්ට් තමයි මේකේ තියෙන්නේ. හරි මේ ටයිම් එක යනකම් මම මේක ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඔයගොල්ලොන්ට මෙතන ඔයගොල්ලොන්ගේ ටෝකන් බැලන්ස් එක එහෙම පේන්නනවා ඇති මෙතන. එතකොට ඕගොල්ලොන්ට මේකේ මම පෝස්ට් එහෙම දැම්මා ඔයගොල්ලොන්ට මේකේ ඔයගොල්ලෝ එලිජිබල් වෙන්න නම් මේ ස්ටාර් මෙන්න මේ කහ පාටින් තියෙන තරු ස්ටාර් අඩුම 240ක් තියෙන්න ඕන. එහෙම නැත්නම් ඔයගොල්ලොන්ට කරන්න තියෙන මෙතන මිෂන් වලට යන්න. මිෂන් වලට ගියාට පස්සේ ඔයගොල්ලොන්ට මේකේ බලන්න මේ විදිහට පල්ලෙහාට යන්න පුළුවන්. ඔයගොල්ලෝ ෆෝන් එකෙන් නම් කරන්නේ ඩෙස්ක්ටොප් මෝඩ් එකේ දාගෙන හරි බලන්න මේක. මේ විදිහට පල්ලෙහාට යන්න පුළුවන්. පල්ලෙහාට ගියාම මෙතන ඔක්කොම වගේ කම්ප්ලීට් කියලා ඇත්තේ ඔයගොල්ලෝ කම්ප්ලීට් කරපු ඒවා කම්ප්ලීටඩ් කියලා මේ විදිහට කොළ පාටින් වැටලා තියෙනවා. මේ විදිහට වැටලා නැත්නම් ඔයගොල්ලොන්ට වෙහිම වැටලා නැති තිබ්බ එකක් තියෙනවා නම් උදාහරණයකට මම ගන්නම් මෙතන තියෙන එක මම ගන්නවා. මෙන්න මේ මිෂන් 73 කියන එක. මෙන්න මේ මිෂන් 73 කියන එක. ඒක මම ක්ලික් කරගන්නවා දැන්. මේ විදිහට එකක් ඕපන් කරගන්නවා. ඊට පස්සේ මේකේ ඇනවුන්ස් දෙන්න තියෙනවා ඔයගොල්ලන්ට. මම දැන් මේක දීලා තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේකේ ඇනවුන්ස් හොයාගන්න වෙනවා. ඔයගොල්ලෝ කලින් මේක මිස් වෙලා තිබ්බ එක. එතකොට ඔයගොල්ලෝ කරන්නේ මෙතන ඔයගොල්ලෝ ට්විටර් එකට යන්න. ට්විටර් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ සර්ච් කරන්න සුප්‍රා මෙන්න මෙතන සර්ච් කරන්න. මේ විදිහට සුප්‍රා මිෂන් කියලා සර්ච් කරා. ඊට පස්සේ ඔයගොල්ලෝ අදාළ 73 මිෂන් එක 73 ගැහුවා. මේ විදිහට සර්ච් කරා. සර්ච් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ කට්ටිය දාපු ඒවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ක්ලික් කරන්න. මේ තියෙන උත්තර ටික ඔයගොල්ලන්ට මේකේ බලාගෙන උත්තර ටික දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ හැම එකටම ඔයගොල්ලන්ට උත්තර ගන්න පුළුවන් මේ ට්විටර් එකේ සර්ච් කරලා. හරි. එහෙම මිස් වෙච්ච කෙනෙක් ඉන්නවනම් එතනින් ඔයගොල්ලන්ට මේ විදිහට කරගන්න පුළුවන්. හරි. දැන් මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටයිම් එක ඉවර වෙලා දැන් අලුත් ඒවා ටිකක් මෙතන ඇවිල්ලා තියෙනවා. එතකොට මෙන්න මෙතන අපි කලින් අපි දාපු බෙඩ් වල මෙන්න මෙතන රිසල්ට් එක. තාම පෙන්ඩින් තියෙන්නේ. මෙන්න මේ ටයිම් එක ඉවරුනාට පස්සේ මෙතන ලොකප් පීරියඩ් කියලා එකක් තියෙනවා. එන්නේ ටයිම් එක ඉවරුනාට පස්සේ තමයි රිසල්ට් එක මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. එතකොට අපි බලමු ඔයගොල්ලන්ට දැන් ආයෙ පුළුවන් මෙන්න මේවට වොට් කරන්න. හරි. මෙතන දැන් මේක ආයෙ ලෝඩ් වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි බලමු. හරි මේ විදිහට ආයෙ ඔයගොල්ලන්ට ආයෙමත් මෙතන ලෝඩ් වෙන එක වෙන්නේ. ඔයගොල්ලන්ට මේ විදිහට ඒවා ටික බලා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මම මේ විදිහට වින් කරලා තියෙනවා. මෙතන ලොස් වුණා කියලා මෙතන දාලා තියෙනවා. මෙන්න මෙතන 0.5ක් මේක ස්ටාර් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. මෙන්න මෙතන ස්ටාර් වැඩි කරගන්න පුළුවන් මේවා කරලා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකත් වින් කරලා තියෙනවා. ඉතින් ওই විදිහට වින් කරලා තියෙනවා. හරි ඊට පස්සේ මම මෙතනින් කන්ටිනියු දෙනවා. හරි කන්ටිනියු දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට ආයෙ ඒකටත් මේ විදිහට වොට් කරන්න පුළුවන්. මම මේකත් ලොස් වුණේවත් මෙතනින් කන්ටිනියු දෙනවා. හරි ලොස් වුණේව කන්ටිනියු දෙනවා. වින් කරපු ඒවත් මෙතනින් කන්ටිනියු දෙනවා. හරි ඔය විදිහට ඔයගොල්ලන්ට ස්ටාර් එකතු කරගන්න පුළුවන්. ඒවත් ට්‍රාන්සැක්ෂන් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකේ ඔයගොල්ලෝ මෙතන දවස ගානේ මේ වොලට් එකේ මෙතන ඔයගොල්ලන්ට ඇති කොයින් දෙකක් සුප්‍රා කියලා එකකුත් ඇති. මෙතන එතීරියම් කියලා හව ඔය වෙන මොකක් හරි ඒ වගේ කොයිනුත් ඇති. ඔයගොල්ලෝ මෙන්න මේ සුප්‍රා කියන එක තමයි තෝරන්න ඕන. ඒක තෝරලා ඔයගොල්ලෝ මෙන්න මෙතන ෆර්ස්ට් සෙට් එකෙන් කරගන්න දවස ගන්න. හරිද? මේක කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඇඩ්‍රස් එක ගන්න. මෙන්න මෙතන රිසීව් කියන ඇඩ්‍රස් එක ගන්න. මේක කොපි කරගන්න. කොපි කරලා ඔයගොල්ලෝ යන්න ඕන මෙයාලගේ Discord account එක. Discord එකේ තියෙනවා මේකට join වෙලා මෙතන verify කරගන්න. ඊට පස්සේ මෙතන testnet address කියලා තියෙනවා. ඒකට ඔයගොල්ලෝගේ මෙන්න මෙතන address එක දාන්න.
මේ විදිහට ඇඩ්‍රස් එක දාන්න. හරිද? එහෙම දැම්මාට පස්සේ මේ ටික කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටියට ඕගොල්ලන්ට පුළුවන් මේ එක්කෙනෙක් දාලා තියෙන මේ ඇඩ්‍රස් එකට සෙන්ඩ් කරා කියලා දාලා තියෙනවා. මෙතන මේ ඇඩ්‍රස් එකට මෙයා සෙන්ඩ් කරා කියලා දාලා තියෙනවා. එතකොට මේ මෙන්ෂන් කරලා තියෙන ඇඩ්‍රස් එකට මෙයා සුප්‍ර ටෝකන් එකක් යවෝ කියලා මෙතන දාලා තිනවා. ඊට පස්සේ ආයෙ යාට යවන්න කියලා මේ විදිහට දාලා තියෙනවා. එතකොට ඕගොල්ලෝ මේකේ ට්‍රාන්සැක්ෂන් කරන්න ඕන. දවස ගානේ මේකේ 5ක් 10ක් ඕගොල්ලෝ කරන්න දවස ගාන. ඊට වැඩි කරන්න පුළුවන් නම් හොඳයි. ඕගොල්ලන්ට එහෙම නැත්නම් වෙන වොලට් එකක් හදාගෙන හොව ඒක කරන්න ඕගොල්ලන්ට ඒ විදිහට වොලට් එකේ මාරු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෝ ඉන්නවනම් ඕගොල්ලන්ට මේක ෂෙයා කරන්න පුළුවන්. මම හොඳ විදිහක් ඕගොල්ලන්ට කියන්න අපේ channel එකේ. අපේ channel එකට ආවට පස්සේ මේකේ මම ඕගොල්ලන්ට දාන්නම්. මෙන්න මෙතන මේකටම අල්ලලා post එකක් දාන්නම්. ඕගොල්ලොන්ගේ testnet address දාන්න කියලා. එහෙම දාන්න කිව්වම මෙන්න මෙතන තියෙන Supra address එක තමයි දාන්න ඕන. මෙන්න මෙතන receive address එක තමයි දාන්න ඕන. ඒ විදිහට දාන්න. එතකොට group එකේ ඉන්න කට්ටිය ඕගොල්ලොන්ගේ address එකටත් එවයි. ඊට පස්සේ ඕගොල්ලොත් ඒවා තියන් ඉන්නේ නැතුව ඔයාලට තියන් හිටියා කියලා වැඩක් නැහැ. හරිද? මොකක් හරි මේකේ task එක complete වෙන්නයි ඕන. මේ task එක complete දෙන්නගෙම complete වෙන්න ඕගොල්ලෝ ඕගොල්ලොන්ට එව්වනම් එයාට ආයේ ඒ ඔප්පු ටිකම යවන්න. ඒ ඔප්පු ටිකම කියන්නේ ඕගොල්ලොන්ට ටෝකන් එකක් යවුවනම් ඕගොල්ලෝ කඩලා 0.2 ওই විදිහට 5 පාරක් 10 පාරක් ඒගොල්ලොන්ට ඒ අදාළ ප්‍රමාණය කම්ප්ලීට් වෙනකන් යවුවනම් හරි. මොකද ඕගොල්ලෝගේ ට්‍රාන්සැක්ෂන් ප්‍රමාණය වැඩි කරගන්නයි ඕන. එකපාරම ටෝකන් ටික කෙල්ලලා දාන්න එපා. එකපාරින්ම ඒ විදිහට කඩලා දාන්න. ඉතින් ඔයගොල්ලෝගේ ඇඩ්‍රස් ටික දාන්න මම පෝස්ට් එකක් දානවා ඔයගොල්ලෝගේ Supra එකේ testnet ඇඩ්‍රස් එක දාන්න කියලා. එතනින් දාන්න දැන්ට ওই ටික කරලා තියාගන්න අනිවාර්යයෙන්ම. එතකොට ඔයගොල්ලන්ට මෙතන මිෂන් වලට ගිහිල්ලා ඕගොල්ලන්ට මේ මෙතන මම අර කලින් කිව්ව ඒවා මෙතන කම්ප්ලීට් වෙලා නැත්නම් ඒවා ටික කම්ප්ලීට් කරගන්න අනිවාර්යයෙන්ම ওই ටික දැන්ට කරලා තියාගන්න. අප්ඩේට් තිබ්බොත් ඕගොල්ලන්ට Telegram channel එකේ දානවා. ඒක නිසා ඒකට join වෙලා ඉන්න. හරි එතකොට මේකේ අන්තිම ටාස්ක් එක විදිහට මේකේ බැච් එකක් ඕගොල්ලන්ට ගන්න තිබ්බා. මෙතන මම පෝස්ට් එක දාලා තියෙනවා. මෙන්න මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඕගොල්ලන්ට මේ බැච් එක ගන්න පුළුවන්. මේ ලින්ක් එකෙන් ගියාම ඕගොල්ලන්ට කෙලින්ම එතෙන්ට තමයි ඕපන් වෙන්නේ. එතකොට මේකට ගිහිල්ලා ඕගොල්ලන්ට මෙන්න මෙතන බැච් එක මම දැන් ක්ලේම් කරලා තියෙන්නේ. මෙතනින් ක්ලේම් කරගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් කරගන්න. ඉතින් මේ බැච් එක ගැන කිව්වත් group එකේම කට්ටිය එක්කෙනෙක් තමයි අප්ඩේට් එක දුන්නේ. ඕගොල්ලන්ටත් ඒ වගේ මේ කරන airdrop ගැන ටච් එකේ ඉඳලා අප්ඩේට් එකක් ආව ගමන් මම දැම්මේ නැත්තම් group එකේ දාන්න. එතකොට කට්ටියම දැනුවත් වෙනවා. ඒක නිසා ටච් එකේ ඉන්න කියලා මතක් කරනවා group එකේ. හරි. ඕගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා Supra scan එක. එතකොට ඕගොල්ලෝගේ ඇඩ්‍රස් එක මෙන්න මෙතනින් සර්ච් කරලා ගන්න පුළුවන්. ඕගොල්ලෝගේ ට්‍රාන්සැක්ෂන් ඕන ඒවා මෙතනින් සර්ච් කර ගන්න පුළුවන් ඕගොල්ලන්ට. මම මෙතන මගේ ඇඩ්‍රස් එක දාලා පෙන්නන්නම්. මෙතන මේ විදිහට ඇඩ්‍රස් එක දැම්මම ඕගොල්ලන්ට මෙතන මේ විදිහට එනවා. ඒක ක්ලික් කරලා ඕගොල්ලන්ට ඇඩ්‍රස් එක බලන්න පුළුවන්. කොච්චර ප්‍රමාණයක් තියෙනවද ටෝකන් ඔය විදිහට විස්තර බලන්න පුළුවන්. උන ට්‍රාන්සැක්ෂන් මෙතන ෆුල් ඩේටා කියන එකෙන් ගිහිල්ලා ඔය විදිහට බලන්න පුළුවන්. මේකේ විස්තරේ බලන්න පුළුවන් ඔය විදිහට. කරපු ට්‍රාන්සැක්ෂන් නම් මම ඔක්කොම මෙතනින් පෙන්නනවා. හරි මේකේ ලින්ක් එක මම ඔයගොල්ලන්ට දාලා තියන්නම්. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.